සාමාන්‍යයෙන් ඉන්දියන් ඕලොක් එකේ පුට් එක උස්සන්නේ මෙතනින්නේ. එහෙම නැත්නම් අපිට ඒක පිටිපස්සෙන් තියෙන මේ ලිවර් එක තියෙන්නේ මේකට චේන් එකක් හරි කේබල් එකක් හරි දාලා මේසෙට හයි කරගත්තාට පස්සේ පුට් එක උස්සන්න පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් අපි අවශ්‍ය වෙලාවට පුට් එක මෙතනින් උස්සගන්නේ. ඉතින් සමහරක් අයට තියෙන ප්‍රශ්නයක් පුට් එක උස්සන්න බෑ. පුට් එක ඉස්සුවට ලිවර් එක ඉස්සුවට ඉස්සෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි මේ තියෙන්නේ මෙතන මේ තියෙන්නේ මෙන්න මේ ඇසන්ටික් කැනේටනේ මේකේ මේ ස්ක්‍රූ එකට ඒකට හේතුව තමයි මේ තියෙන්නේ දැන් මේ අපි ෆුට් ලිෆ්ටර් එක උස්සනකොට මේ ඇසන්ටික් එකක් තියෙන ඇණයක් නේ මෙතන තියෙන්නේ. ඒක අපිට මෙහෙම ස්ක්‍රූ පුනියන දාලා ස්ක්‍රූ පිනියනින් කරකවලා ඒ එක පැත්තකට මේක මේ බර කරලා තින්නේ ඇනේ ඔළුව එක පැත්තකට වැඩිපුර බර කරලා අනිත් පැත්තට අඩු කරලා තින්නේ. ඉතින් අපිට මෙතන තියෙන නට් එක සයිස් 7 අතුරෙන් බුරුල් කරලා මේ ඇණය ඒට මේට කරකවල ඉස්සරහට පස්සට අරගෙන අපිට පුළුවන් මේකේ ඇසන්ටික් එක ලං කරගන්න අඩු කරගන්න ලං කරගන්න ඇඩ් කරගන්න ෆුට් ලිෆ්ටර් එකට. එතකොට අපිට පුළුවන් කොච්චර ෆුට් එක ඉස්සෙනවද නැද්ද කියන එක පාලනය කරන්න. දැන් මේක සාමාන්‍ය විදිහට ඕගොල්ලෝ රියන දිලා ආවට ඉස්සෙනවා. ඉතින් ඒක අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් මේ ඇනේ උඩහට පල්ලෙහාට කරකවලා. ඊට කලින් අපි මේ 7 අතුරින් මේ නට් එක බුරුල් කරන්න ඕනේ. ආයේ අපිට අවශ්‍ය ප්‍රමාණය තියාගත්තට පස්සේ මේ ඇනේ තද කරන්න ඕනේ. ඒ වගේම තමයි ඕනට වැඩිය පුට් එක උඩට උස්සන්න එපා. මහනකොට ලූපර් එක වදිනවා ඊට පස්සේ පුට් එකේ. ඒක නිසා ඒක ඇඩ්ජස්ට් කරනකොට හරියටම බලලා අවශ්‍ය ප්‍රමාණයට විතරක් ඇඩ්ජස්ට් කරන්න. අනවශ්‍ය විදිහට ඇඩ්ජස්ට් කරොත් ගොඩක් ප්‍රශ්න ඇති වෙනවා. ඒක නිසා ඇත්තටම දැන් මහනකොටත් පුට් එක නිතරම උස්සන්න ඕනේ නැහැ. රෙද්ද තියලා මැව්වට කමන්නේ නැහැ. හයි ස්පීඩ් එකේදී වගේ උස්ස තියන්න ඕනේ නැහැ. තියන්න ගියත් කරදරයක් සමහරක් කඩ නූලුත් කැඩෙනවා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන මම ඉක්මනින් එන්නම්. ඕගොල්ලන්ට තියෙන ගැටලු ගැන වීඩියෝ එක පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එතකොට මම ඊළඟ වීඩියෝ එකේදී ඒක ගැන කතා කරනවා.